මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී ඉන්න දරුවන්ට. දැන් ඒ දරුවෝ දන්න කතාවක් තියෙනවා, වෙන අවුරුදු වල වගේ නෙමෙයි. හරි වෙලාවටම සාමාන්‍ය පෙළ විභාගේ තියෙනවා මෙවර. දෙසැම්බර් 8 වෙනිදා වැඩේ පටන් ගන්නවා කියලා දැන් දින දීලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි, පළවෙනි වාරයයි දෙවෙනි වාරයයි උගන්නලා ඉවර වෙලා මේ වෙනකොට වාර විභාගත් ඉවරයි. දැන් වාර විභාග ඉවර වුණාම පොඩි එකක් එනවනේ, එක පැත්තකින් පොඩි ගැම්මක් එනවා, පොඩි ජවයක් එනවා, සමහර ඒවා පුළුවන් වගේ. යසි පොඩි අවුලක් එනවා, සමහර ඒවා බෑ වගේ. ඒක අස්සේ තියෙන ඊට වැඩි අවුල තමයි මේ පුළුවන් ඒවා ලියා ගන්න බැරි එක. ඔන්න ඔහොම ඔහොම ප්‍රශ්න ටිකක් එක තමයි ළමයි ඉන්නේ. මේ සියලු ප්‍රශ්න වලට එරෙහිව මොකක් හරි ක්‍රමයක් හදලා ළමයි බලගන්වන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ හොඳ රිසල්ට් එකක් දානවා. ඉතින් අපි හිතුවා අපේ සබ්ජෙක්ට් එකෙන් ඔබව බලගන්වන්න ලංකාව පුරා ඉන්න සියලුම දරුවෝ ගණන් විෂයෙන් බලගන්වන්න. එහෙම බලගන්වන්න හිතාගෙන අපි මේ මාස 4ට ප්‍රෝග්‍රෑම් එකක් හැදුවා. ආ මාස 4න් ගණන් වලට ඒ එකක් දෙන ටර්බෝ පාත් තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක. මොකද්ද ටර්බෝ පාත් එක ඇතුලේ වෙන්නේ? ටර්බෝ පාත් එක ඇතුලේ වෙන්නේ ලංකාව පුරා ඉන්න සියලුම දරුවන්ට පළවෙනි දෙවන වාර නැවත ආවරණය කරන පුනරීක්ෂණ සම්මන්ත්‍රණ මාලාවක් පවත්වනවා නොමිලේ. මේ නොමිල සම්මන්ත්‍රණ මාලාවේ පළවෙනි සම්මන්ත්‍රණය නොමිල ජූලි 31 සිකුරාදා රැ 8ට. හරි, නොමිල පළමු සම්මන්ත්‍රණය තියෙනවා ජූලි 31 සිකුරාදා රැ 8ට. Zoom live එකක් ලංකාවේ ඉන්න සියලුම දරුවන්ට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. එතනින් පස්සේ නොමිලේ සම්මන්ත්‍රණ මාලාවක් දිගටම යනවා. වාර දෙක ආවරණය කරනවා. ඒ විතරක් නෙමේ, ඒ මාස 4 පුරාවටම වෙනම සිද්ධාන්ත ආවරණය කරන පොත් සෙට් එකක් දීලා, ඒ වගේම ප්‍රශ්න පොත් සෙට් එකක් දීලා, ප්‍රශ්න පොත් සෙට් එකයි සිද්ධාන්ත ආවරණය කරන පොත් සෙට් එකයි හරහා මුළු සිලබස් එකම ඉතාම හොඳින් පුළුවන් දරුවෙක් නිර්මාණය කරන එක තමයි අපේ වැඩපිළිවෙල. නිකන් මේ මාස 4 ටර්බෝ පාත් එකක් පටන් ගන්න නෙමෙයි හදන්නේ. ඇත්තටම බල ගන්නන වැඩක් මේක. එතකොට අපි කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ? ඔබ මේ සම්මන්ත්‍රණ මාලාවට සම්බන්ධ වෙනවා නම්, ඊට පස්සේ අපේ ටර්බෝ පාත් එකට සම්බන්ධ වෙනවා නම්, ඔබ කරන්න ඕන සම්බන්ධ වීමට නමයි පාසලයි 07 6 30 38 288ට WhatsApp පණිවිඩයකින් යොමු කරන්න. එතකොට ඔබට ඔන්ලයින් සෙමිනාර් සෙට් එකට එන්න පුළුවන් ලින්ක් ටික හම්බ වෙයි. ඔන්ලයින් සෙමිනාර් සෙට් එකට එන්න පුළුවන් PDF set එක හම්බ වෙයි. ඒ විතරක් නෙමෙයි, අපි මාස ඇතුළත මේ මුළු සිලබස් එකම ගොඩ දාන අර අපි පෙන්නපු ටියුට් සෙට් එක අරගෙන අපේ ටර්බෝ පාත් ප්‍රෝග්‍රෑම් එකට සෙට් වෙන විදිය පිළිබඳව සියලු දැනුවත් කිරීම් මේ හරහා වෙයි. එහෙනම් ඔබට කරන්න තියෙන්නේ ඔබේ නමයි පාසලයි WhatsApp කරන්න. WhatsApp කරලා අපේ ටර්බෝ පාත් එකේ එක්කම නොමිලේ සම්මන්ත්‍රණ මාලාව මේ සෙට් එකත් එක්කම සෙට් වෙලා නිසැකවම ගණිතයට ඒ සාමර්ථ්‍යයක් ගන්න. මේ පණිවිඩය අහන් හිටියේ ආදරණීය අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්, එහෙම නැත්නම් දරුවෙක්ගේ අයියා කෙනෙක් අක්කා කෙනෙක්, බොහොම කලාතුරකින් දරුවෙක් වෙන්න පුළුවන්. පණිවිඩේ හැකි තාක් ෂෙයා කරන්න, ෂෙයා කරලා ඔබේ යාළුවන්ට, යෙහෙළියන්ට, තව දුවා දරුවන්ට මේකට සම්බන්ධ වෙන අවස්ථාව නිර්මාණය කරලා දෙන්න. අපි එහෙනම් ටර්බෝ පාත් එකේදී හම්බෙමු. ගණිතයට නිසැකවම ඒ සාමර්ථ්‍යයක් ගමු. ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.